අයිබෝන් සියලු දෙනාම පිළිගන්නවා SNOS TV අපේ YouTube channel එකට. අද කතා කරන්න බලාපොරොත්තු වෙන වෙනස්ම විදියක වීඩියෝ එකක්. එහෙම නැත්නම් payment proof එකක්. අපි ස්මාර්ට්ෆෝන් එකක් භාවිතයෙන් හෝ අන්තර්ජාලය මගින් මුදල් උපයලා ඒක ඊටමත් කෙටි ක්‍රමයකින් අපේ PayPal account එකට ලබාගත්ත payment proof එකක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ක්‍රමය කියනවනම් හරි සරල ක්‍රමයක්. ඔයාලා දන්නවා හැමෝම මේ AdFly කියන එක. AdFly සම්බන්ධව මේකෙන් කොහොමද මුදල් මේක් කරන්නේ, කොහොමද මේකෙන් අපේ තියෙන ලින්ක් ෂෝට් කරලා ඒවා ක්ලික් කරන්න, අපි කොහොමද අපේ growth එක වැඩි කරගන්නේ සම්බන්ධව වැඩිදුර තොරතුරු ඕන නම් අපි comment section එකේ දානවා. ඒ comment එක අපි ඒ සම්බන්ධව ඔයාලට වීඩියෝ එකක් ගෙනත්ලා ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. AdFly මම මේ account එක මීට මාස දෙකකට විතර කලින් තමයි මේක පටන් ගත්තේ. නමුත් මගේ payment එක පළවෙනි payment එක මම ගිය මාසේ ලබා ගත්තා. මම ලබාගත්ත first payment එක මගේ withdraw වල තියෙනවා $5.15 මම payout එක ලබාගෙන තියෙනවා. මම පෙන්නන්නම් මේක මගේ PayPal account එකේ. මෙතන මගේ PayPal account එක. ඔයාලට බලන්න පුළුවන්. මෙතන තියෙනවා multiple 90 limited වලින් මට 5.15 රිසීව් වෙලා තියෙනවා. තාමත් සරල ක්‍රමයක්. මම ලින්ක් එකක් විතරයි දාලා මේක සෝෂල් මීඩියා වල පබ්ලිෂ් කරලා මේක ලින්ක් එක ක්ලික් කරන වාරයක් පාසා මම මේ උපයාගත්ත මුදල මම මේක මගේ ඊමේල් account එකෙන් මම ඔයාලට පෙන්නන්නම්. ඊමේල් account එකට ආපු ඊමේල් එක මේ තියෙන්නේ $5.15 රිසීව් වෙච්ච මේල් එක. ඉතින් අපිට කරන්න තියෙන අපේ ලින්ක් එක ෂෝට් කරන එක විතරයි. මේ සම්බන්ධව වැඩිදුර ඔයාලට ඩීටේල්ස් ඕන නම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක දාන්න. අපිට උනත් වීඩියෝ එකක් ඔයාලට ගෙනල්ලා මේක සරලව කරන විදිය කොහොමද කියලා පැහැදිලි කරන්න. ඉතින් අන්තර්ජාලයේ මුදල් ලැබීම බොරුවක් නෙවෙයි කියන එකට ප්‍රූෆ් කරන්න තමයි මම මේ වගේ මනි මේකින් වීඩියෝ එකක් කරේ. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අපේ වීඩියෝ එක. ඒ වගේම subscribe කරන්න, bell icon එක click කරන්න. මේ වගේ අලුත් notification වලට අලුත් වීඩියෝ දාපුවම ලබා ගන්න පුළුවන්. බොහොමත් ස්තුතියි. අද අපි